පොඩ්ඩක් පස්සේ පෙන්වන්න. සූම් කරන්න. සූම් කරන්න. ආය ආය මෙහෙට අල්ලන්න. වීඩියෝ එක කරන්න. නෑ වීඩියෝ කරන්න බෑ. නෑ නෑ නෑ. අපි කිව්වා. එහෙම හිත යන්න බැරි නම් උඹට ලාභ දන්නවා මෙහෙම නෑ මට මේ යාළුකමට නෙමෙයි. Hello, welcome guys. Welcome back to my YouTube channel, Sandu Vlogs. ඔන්න after long time අලුත්ම වීඩියෝ එකකින් සෙට් වෙන්නේ කැම්පස් එකේ විනාඩි 15ක බ්‍රේක් එක. අපි පැයක ට්‍රුත් ඕ ඩෙයාර් ගේම් එක කරා. අපි දැන් ඔයාලා දන්නවා ඇති ට්‍රුත් ඕ ඩෙයාර් ගේම් එක ගොඩක් ප්‍රසිද්ධයි. එහෙනම් බලමු වීඩියෝ එක කොහොමද කියලා. හරියට 504 කරගන්න. Truth or Dare game. ඔව් තෝරගන්න කියලා. පහන් අනේ. Truth or dare. ඔයාගෙන් කැමැත්ත ඇහුවොත් මේ බැච් එකේ කාත් එක්කද යාළු වෙන්න කැමති? මං අස් මල්ලිලා නෙවෙයි. හරි මල්ලිලා ඉන්නවා. එහෙම නෑ. ආයි ප්‍රශ්නයක් නෑ. ඔයාගෙන් කවුරු හරි කැමැත්ත ඇහුවොත් මේ බැච් එකේ ඉන්න කොල්ලෙක් කාටද කැමති? කියන්නේ කැමති. පොළොව ගැට ගහන ප්‍රශ්නේ. ඔයාට. අපි නෙමෙයි කොල්ලෝනේ. අහන් මගේ මානසිකත්වය මං කිව්වනේ. මට නම් බෑ. තා ගුලි වයින් කරලා කැමති කොල්ලෝ කියන්න කියලා. ඔව් නේ එහෙම සීන් එකක්. කියනු කියනු. බි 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 බි. සඳරු සඳරු. ඔය ආ මොකද අර ප්‍රශ්නේ? ආ ඒක ඕනේ නෑ මං උඹලා ගැන. ඒ කොල්ලන් ඕ. ඔයා නේ? සරිදු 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 මේ පැත්තට තිබ්බේ. හරි එයා තෝරගන්න තරිඳු මල්ලි. Truth or Dare. ඔයාගේ මානසික කම මේ උඹ කියන්නේ මොකද? චාන්ස් එක ගත්තා. නෑ යා දුන්නේ. මේ මේ බැච් එකෙන් කවුරු හරි එහෙම කැමැත්තෙන් අහනවා නම් ඔයා කැමති කියලා. කොල්ලොන්ට කැමති කියන්න බෑ. කොල්ලොන්ට කැමති කියන්න බෑ. දැන් ගිය සතියේ මොකද මේ කරේ? ඔව් ඔව් මෙයා බොරු කරනවා. අමතක කරන්න. මේ ඔව් මේ කකුල උඩ දාලා සිටුතුන් බඳිනවා ඒක නේ. ආ ඒ කියන්නේ අද ෆයිනල්. ඇත්ත කියන්නේ. පහන් මඩු. ඈ? හරි මං මං අය මල්ලිලා කැමති කුකුළු ඉවරයි. ආ, මල්ලි. සුල්ලි අය උඹට මාම. අනේ අනේ ට්‍රුත් ඕ ඩෙයාර්. නං එපා. ශේෂාන්ට ඇත්තටම කැමතිද නැද්ද? නෑ. එතන බොරුනේ. ට්‍රුත් ගන්න ට්‍රුත් ගන්න කියනවා. නෑ නෑ මම කැමති නෑ. කැමති. නැත්නම් හේතුව? ඒක ඇත්ත කියන්න ඕන. ඇත්ත කියන්න ඕන ඒක ඔයා කිව්වා. ඔයා කිව්වා. එයා අලි ගහන පැත්තකින් කිව්වා. ඔය කලි ගහන පැත්තේ ඉඳීම. අඩෝ අලි ගහන සතිපඩ බං. අම්බලන් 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 මොව අම්බලන් මං ඉඳන් නෑ. ආ ගානට වැඩිලු ගානට වැඩිලු. තව තව තුනක් කියන්න තුනක්. දැන් දෙකයි තව එකක් මේ කියන්න. ටික මේ ටික ඌ දකිද්දි මම කියන්න. පණ්ඩිතයනේ. අනේ මට තේරෙන්නේ නෑ. අනේ ඒ කියුට් පොළට කියනවා. ලොකුලා ඉන්නේ. ඒ කිව්වා. මමනේ කියන්නේ බලන්න කිව්වා. වන් අනේ මො. ආ වීඩියෝ එක. ආ ටීන් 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 දාන්න ඒකට. ඕකේ. බොන බොන බොන. නෑ නෑ ඒකට නෙමෙයි. ඒකට නෙමෙයි මේක නෑ නම් බොනවා. Fill in the blank with suitable words. ඒ ඒක වීඩියෝ එක කරන්න. ඌව දාන්න එපා හොඳ. ඒක හිමින් මේ ඩිලීට් වෙන්නේ නෑනේ. ආ. අනේ. කෙනෙක් තෝරගන්න. සඳරු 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 සඳරු. ඔව්. හරි. අර වීඩියෝ එක කරලා. වඳුරට අල්ලන්න සංගා. මේ අහනවා පුත්තෝ ඩෙයා කියලා අහනවා. පුත්තෝ ඩෙයා. ඩෙයා කිව්වොත් කරලා. ඔව් ඔව්. බයයි. මේ කැම්පස් එකේ ඉන්න කාට හරි බැජ් එකෙන් කියපන්. කැම්පස් එකේ ඔව් හරි ඉන්න වචන මේ කවුද? නම කියන්න ඕන. නම් කියන්න ඕන. මොකේද කියලා කියන්න. මේ කැම්පස් එකේ කෙල්ලෙක් නෑ කාට හරි. මං ආයෙ නිකන් ආපු ගහන්න. ඒ කවුද? දැන් නෑ කිව්වොත් ඒක උත්තර නෑ කියන්න බෑ. නෑ නෑ කියන්න බෑ නෑ කියන්න බෑ. උත්තර දුන්න නෑ බෑ බෑ. ඒ මට මල්ලන්න එපා මෙයාට අල්ලන්න. අම්මේ. හිත ගිහිල්ලා නෑ. හිත ගිහිල්ලා නෑ. ඇති වෙන්න බෑ සඳරු ඇයි? ඇයි ඔය අල්ලි නැද්ද? අඩුද? අඩුද? අඩු මගේ බ්ලොග් එක. කමක් නෑ වැඩියෙන්ම අපි අය කමු. වඳුරට ලාදු. Ew, what is it? පොඩ්ඩක් හන්දි පෙන්නන්න. සූම් කරන්න. සූම් කරන්න. එහෙම නෑ. ආය ආය මෙහෙට අල්ලන්න. එහෙම නෑ එහෙම නෑ. මට හිත ගියේ නෑ ඇත්තටම. අනේ මාට දුකයි. නෑ යාළුවෝ වශයෙන් දේවල් ඉන්නවා. ආදරේ. නෑ නෑ මායි පාන් ඔයාට අහන්න තියෙන බැජ් එකේ දෙන්නේ නෑ හරි. බැජ් එකේ තෝරගත්තොත් තෝරගන්නේ කවුද කියලා අහන්න තියෙන්නේ. බැච් එකේද? ඔව් බැජ් එකේ තෝරගත්තොත්. නෑ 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 මං අහපු ප්‍රශ්න නෙමෙයි. හරි ඊළඟට අහන්න. කැම්පස් එකේද? ඊළඟට අර කොහොමද? ඔව්. වීඩියෝ එකක් කරන්න මං නම් කියන්නේ. නෑ වීඩියෝ කරන්න බෑ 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 බෑ. අපි ආ අනේ අතරින් අතරින් කරන්න. චානි බොරු බොරු. සිරි උඹට වැඩ නෑ. ඊළඟට බොරු හරි මං උත්තරේ දුන්නා එහෙම හිතලා නෑ මට. හරි නෑ මගෙන් උත්තර ගන්න බැහැ මගේ වීඩියෝ එකේ. නෑ නෑ මේ හරියට කරකවන්න. මං ආස නෑ අසන්න. ඇයි ඔය ආයෙ මට මම මේ මතක් මම මේ මතක් කරගෙන හිටියේ විතරයි. හරි මට. ඩාලින් ඔයාට මේ මොකද්ද කිව්වනේ? අහන්න මොකද? කොටවන්න ඕනේ. මේ සදීප. මං සදීප තෝරලා. ඔයා කියන්න ඕන හොඳේ කවුරු කියන්න ඕන. මේ ඉතින් මං දැන් තුට්ටෝඩයා කිව්වේ නෑ. ආ තුට්ටෝඩේ තුට්ටෝඩයා. මං අහන්න ගිය ප්‍රශ්න දැන් මම හිතුවේ. අයියෝ කම කන. නෑ ඒක නෙමෙයි එකක් අහන්න. නෑ එයා අන්න වැඩි. ආ මොනවද නෑ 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 කිව්වොත් මොකද කියන්නේ? අන්න හරි අන්න හරි. හරි මේ අන්න කේස් එකක් එනවා කේස් එකක් මං කියන්නේ. මාවේ ෆෝන් එකට කෝල් එකක්. ඔව් මේ අයියා මං WhatsApp එකේ. නෑ නෑ කෝල් කරලා අහන්න. හැමෝම මේ පහන් මතන ඉන්නවද එයාගේ ෆෝන් එක මල්ලන් ඇවිල්ලා ඒ මුස්ලිම් ආ එපා එපා එපා. කියලා භාෂාව නෑ නෑ. ආයේ කොහොමද ෆාතිමා කියලා අහන්න. ඔව් පිස්සු. නෑ නෑ නෑ. නෑ නෑ ආයේ කොහොමද ෆාතිමා කියලා අහන්න. නාන් මේ කාද? ඒ අපි දෙමළනේ කියන්නේ. නෑ නෑ කාදිරික් කියලා. නාන් මේ කාදිරික් කිලේ. I love you කියන්න එපා. ඔව්. තප්පර 8යි එයාට. ඔයාලා කතා කරන භාෂාව අරබි. ඔව් ඔව්. ආ? ඔව්. ඔව්. නාන් ඉතුරු කෑල්ල. අන් කියන්නේ ඔව්. සමීපෙන් නෑ සිංහලෙන් කියන්නේ நான் உங்களுக்கே திருப்ப. ඕකේ? நான் உங்களுக்கே திருப்ப. නාන් සඳු ලක්ෂණ මම සඳු ලක්ෂණ. ඔයාට කොහොමද කියලා ඒක මට කියනවා ඒත් මම දන්නේ. ඔයාට කොහොමද කියලා மைக்கம்மா மைக்கம்மா நான் உங்களுக்கே திருப்ப. இல்ல උත්තරේ සරියි කියලා. අඩේ නෑ මූ ගාවේ මට මට ඒ අවස්ථාව දෙනෙක්ට දෙනවා. දෙන්නෙක් කතා කරා. එහෙම දෙන්න බෑ. පයිකම්මා. ඒක ආපහු වාද්‍ය වගේ. நான் உங்களுக்கே திருப்ப. ඕකේ? திருப்ப. අනේ නෑ නෑ ඉක්මන ඉක්මන. බෑ. හරියට නාන ප්‍රදීප රක්ෂණ උඹ එදා කිව්වා හෙලෝ කියලා විතරයි තාඩියක් දිගට අල්ලනවා. ඔව්. මම ෆෝන් ගහලා කතා කරා. ඔව් කියලා. ඒ නෑ. Wait, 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 darling, wait. Wait, darling. අර උඹලගේ දෙලුකට ආදරේ. හරිද? ඒ ෆාතිමා நான் உங்களுக்கு தெரியும். ඒ උඹට කිට්ටුවට දැන් දුන්න දෙන්න බෑ. එන්නකෝ. ආදර්. මේ නෑ තේරුණා. බොඩ්ඩු. ඔය ආදර්. මේ කෝල් එක ආන්සර් එක දෙන්න නම් ආයෙ දෙන්න බෑ. නෑ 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 බෑ. අපි ඔය ඇත්ත එක්ක කතා කරා. බා මම කෝල් එකක් කරා. නෑ ඔය සාරි නෑ. කෝලින්ද ඒක? රින්ගින්ද කෝලින්ද? රින්ගින්ද? රින්ගින් රින්ගින්. රින්ගින්. ආන්සර් එක දෙන්න බෑ. නෑ මං අශේන්ට කෝල් එකක් කරලා උත්තර දෙන්න කියනවා. ඒ බෑ. මම පාරක් ගන්නකො. එතකොට වෙලාව යනවා බං. නෑ නෑ. මොන ආන්සර් එක? ආන්සර් එක නෑ බං. හරි. නෑ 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 නෑ. අශේන්ට කෝල් එකක් කරලා. නාන උඹේ ආදරේ කිරේ. හරිනේ. නෑ නෑ උන් නෑ මොකද්ද මොකද්ද நான் உங்களுக்கு திருப்ப. ආදරේ කියන්නේ තෙරප්පු මොකද්ද කරන්නේ? நான் உங்களுக்கு திருப்ப. ඒක දන්නවා මං. කවුරු මුන් තමයි පටන් ගත්තේ. ඔයා දෙමළෙන් මොකක් හරි කියන්න ඕන. දැන් දන්නවනේ නාන නෑ දෙමළ දාන්න. ඒ මම දුන්නොත් කිව්වේ නෑ නේ. එදා පටන් ගත්තා. මං ආන්සර් කරන්නේ නෑ. මෙතන මෙතන මෙතන. මේ මොනවද මොකක් හරි ඒක හරියන්නේ නෑ. ඒ අර දෙපාරක් අපෙන් ආයේ ගියා. ඔව් ඔව් ඒක ඕනේ. අප්පු මට අහන්න. අනිත් පැත්තට ඕන. අනිත් මේ ඔය මේසෙ මැද උඩ වගේ නේද? මටත් තේරෙන්නේ. මේසෙ මැද උඩ. අපි කුලිතු ගමු. හරි දුර දෙනවා. උන්ට දෙන්න එපා ඒතර උනේ කාට හරි දෙන්න. නෑ උඹට කෙල්ලොන්ට ගහන්න බෑ නේ ගන්න නෑ නේ. උඹ ගහන්න උඹ කෙල්ලොන් තනියම උඩ ගහන්න. හයියෙන් හයියෙන් අර වගේ ගහගන්න කියලා. ඔව් රිවෙන්ජ් එක ගන්න. ඔව්. නෑ බෑ. නැත්තම් ඈ? උඹට එන දේවල් බාර දෙය. ආ මේ එක ළඟ ට්‍රුත් කියන්න බෑ. අනේ. ඔයා කලින් ට්‍රුත් කිව්වා. ආ නෑ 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 නෑ. නෑ නෑ හරි නෑ නෑ අර ස්පීඩ් එක. අර ස්පීඩ් එක. මම ගහන්නේ. කෙල්ලට ඔළුවට නේ ගහන්නේ ඔළුවට නේ. මේ මේ එහෙනම් මේ අපි කියමු ෂෙයා කරන්න. මට ගහන්න කිය. මම මුකුත් කරේ නෑ. මං ගහන්නේ නෑ ඔයාට. ඔයා කියන්නේ එයාට ගහන්න කියලා. අනේ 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 ඒක වැදුනද? අම්මා. උන් ඉඳි කරන් අන්සිමා. අන්තිම ඔයා එක්කෙනෙක් තෝරගන්න. දන්නවනේ ගේම් එක? ඔව් ඔය අපි කලරිය ගොඩ මේ කාරණා දෙයක් කරගන්න බැරිද මට? මගේ පැත්තේ. ඈ? ආ මං කරා. මගේ පැත්තට කවුරු හරි එක්කෙනෙක් තෝරගන්න. ඊට පස්සේ අනේ ඕන එකක් අහන්න සීරියස් ඕන එකක් අහන්න. එහෙම අවුලක් නෑ. ඔයා මතක කරගන්න බොයිෆ්‍රෙන්ඩ් අපි නෙවෙයි. එදා අපි විතරක් ඉන්න කෙනෙක් අහන්න. ඒ එයා තමයි පර්සනල් එක අහන්න බා. ඔයා ලැජ්ජ මගේ වීඩියෝ දාන්න ඕනේ. අන්න. ආ? අහන්න මොකක් කරේ? හරි එක්කෙනෙක් තෝරගෙන මුලින් අහන්න ඔඩේ කියලා. හරි ආ හරි නෑ. දෙන්න පේන ඇස් දෙක නෑ. ආ ඕකේ. මේ බැච් එකෙන් ඕකේ. අපේ කොල්ලන්ගෙන් ඕකේ. කාඩේ කැමති. හිටගෙන ඉන්නවා. නෑ නෑ නෑ. නෑ නෑ බෑ. නමක් කියන්න නමක් කියන්න. නෑ දුන්නේ. හිතන්න හිතන්න එපා දැන් ඔළුවත් කසනවා. නෑ මොකද ඉතින් හරි හරි. කොහොමද කියන්නේ? මට පිස්සු වගේ අයියේ. කියන්න කියන්න නමක් කියන්න. ඔව් නෑ මෙයා කොහොමද ඉතින් පාරයි. මු මු. නෑ මම. කොහෙද නිහඬ වෙන්නේ මෙයා? ඒ කිට්ටුවට නම් මේ කැමරා එක තියෙනවා. දැන් එයා කියන හදන නෑ නෑ මං යාළුවෝ පිට එක. කියන්නේ යාළුවෝ පිට කරනවා. අන්න වචනේ උඹ. උඹ ඔය එක මතක් කරේ කොහොමද? මම කිව්වා. කිව්වේ නෑ මේ අය. හරි හරි. දැන් මොකෝ දැන් ඒක අහන්න එපා. නමක් කිව්වේ. අනේ නමක් කියන්න ඕනේ නෑ බෑ බෑ. අනේ පරක්කු වෙනවා. ඊළඟ සැරේ කෝල් එකක් ගන්න කියලා දෙන්න. ඒ කිව්වේ නැද්ද? එහෙම බෑ. එහෙම බෑ. අසාධාරණයි. ඔයාට හිත ගිහින් ඇතිනේ. අනේ මේ ඔය කවුද කිව්වේ? ඇයි කිව්වේ? කරකවන්න. නෑ එයා කිව්වේ නෑ එයා කිව්වේ. මං කිව්වේ නෑ. ඒ මේ පිට කියන්න එපා නේ. මේ මම නේ ඒ කිව්වේ නෑ එහෙම බෑ. නෑ නෑ ඉතින් අපිට ආවම මාත් මේක අයින් කරනවා. නැගිටලා. අපිට ආවම අපි කියන්නේ. කරකවන්න. ආ මේ අයියා නංගි අතර යන්නේ. ඉතින් තියෙන කරකවන. සදීප ඕනේ සදීපක පැත්තට හරවන්න. ඔව්. නෑ ඒක පාන්න ආවේ. දැන් ඒකත් අපේ පැත්තට එන්න. ආ නෑ. ඒක නෑ ඒක නෑ. ඒ නේද සුපිරි. ඒ ඉන්න ඔහොම ඉන්න. සදීපට. සදීප සදීප අපේ අය එතන අර ගන්න. කොයිද සදීප අයියා. ඇයි ඒ අහන්න. එහෙම මොකද්ද? අපි කියන්නේ අර අර ප්‍රශ්න දාම නැත්තම් නේද? අන්න. උත්තරේ නෑ නෑ නෑ. අර ඔය ප්‍රශ්න දැම්ම. නෑ නෑ. ඒ කියලා උන්ගෙන් කියන්න. ඇත්ත කියන්න ඕනේ. ඈ ලුමිනි. යාළු සෙට් එකට කවුරුවත් නෑ කියන නම් කිව්වා හොඳේ නෑ බෑ හොඳේ නෑ. දැන් දැන් ඉන්න. දැන් නෙමෙයි. දැන් ඉන්න කියලා. ඇයි දැන් දැන් හිතේ තියෙන එකනේ කියන්නේ. දැන් නෙමෙයි ඉස්සර. නෑ මේක හොඳට අහනවා. යාළු කමට නෙමෙයි. යාළු වෙන්න කැමති කවුද මේ වැඩියෙන් කැමති කවුද මේ ඉන්නේ? අහවල් ආදරද කියලා. දැන් මේ ඉන්න පස් දෙනා. මේ මේ උඹට ප්‍රශ්න හරි මොකෙක් හරි කියන්න. හරියට අහපන්. හරියට අහපන්. හරියට අහපන්. බැච් එකේ කට්ටිය. මේ මෙතන ඉන්න කට්ටිය බැච් එකේ බැච් එකේ කට්ටිය. හිත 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 හිත. දැන් දැන් BM software සේරම. යාළු කමට නෙමෙයි. ඕකේ. ඒක මුලින්ම ඕකේ BM. වරහණක් ඇතුලේ. BM උත්තර BM. ඕන කැටගරි ෆ්‍රී. ඔය ෆ්‍රී කැටගරි. බැච් එක කිව්වම ආයෙ බැච් එක. ආයෙ ලිමිට් එකක් නෑ මෙතන. හරිද කුළු දෙනා ලිමිට් එකක් දීලා නෑ. නම් කිව්වේ නම් කියන්න ඕනේ. අනේ නම් කියමු. නම් කිව්වේ මෙයා කිව්වේ. ඔය නම කිව්වේ ඇත්ත ලස්සනට හයියෙන්. නෑ නෑ ඒ අයියා නම් නෑ මං සහෝදර නෑ මං වරහණක් ඇතුලේ දාලා කිව්වා සහෝදර පිට එකට ඒ කාලේ ඉවරයි. කියනවා කියන්නේ BM හරි කමක් නෑ. එහෙම කන් ආවේ නෑ. ආයෙ දැන් ඉතින් දැන් බඳිනවා ඇල්ල ඔයා. ඔයාට දැන් අනේ බඳින්න කැමති. මේක කරන්න බඳින්න කැමති. කියන්නේ කියන්නේ. බඳින්න කැමති කියන්න බෑ. බඳින්න නෙමෙයි. ඉතින් ප්‍රශ්න තේරෙන්නේ නැද්ද ඔය? ක්‍රෂ් එක කවුද? ක්‍රෂ් එක හරි. වැඩියෙන්ම කැමති කෙනා. ඉන්න. කාලේ ඉන්න. ඒ ගැහිලායි ඔයිට. ගැහිලායි. මට හොඳයි කියලා හිතුණු කෙනා. සදීප ගිහිම කර ඉන්නවා. ප්‍රශ්න නෑ හරියට බඳින්න ඕනේ කවුද ඔයාට? මෙතන. බඳින්න වැඩියෙන්ම කැමති. බඳින්න බෑ. මෙහෙමයි. හරි හරි ක්‍රෂ් එක. ආ ඒ හරි. දැන් නෑ ප්‍රශ්නය හරි අහගන්න. හරි හරි ප්‍රශ්නේ ප්‍රශ්නේ. හරි හරි ක්‍රෂ් එක කියන්න. ක්‍රෂ් එක කියන්නේ ක්‍රෂ් එක කියන්නේ. නෑ නෑ මේක තමයි වැඩියෙන්ම කියන්නේ. ඔව් අනේ. මොකද්ද? කියන්න. මොකද්ද මොකද්ද? අයියෝ ප්‍රශ්නයක් දුර ගියා. මේ ලක්ෂපති නෙමෙයි. ඉස්සර බෑ. ඔය මේ මොකද්ද අපි මොකද්ද ඩිස්ක්ලේමර් එකක් දාලා තියන්න ඉස්සර බෑ. අද කියන්න අනේ අනේ කියන්නකෝ අනේ පරක්කු වෙනවා යන්න. අනේ ඉක්මනට කියන්න. දැන් නම කියන්නේ ටීම් එක. මෙතන ඉඳලා කිව්වොත් මං අවුල් වෙනවා. නෑ ෆාතිමා කියලා කියන්න බැහැ. මේ ෆාතිමා කියන්නේ නෑ ෆාතිමා කියලා කියන්න බැහැ. දිගට හිතන්න එපා ඔච්චර දුර හිතන්න එපා. මට ෆාතිමා කියනවනේ. ඒක එහෙම තමයි. නෑ. මේ අපි ඉවරයි. එහෙනම් අපි අම්මා මොකද කියලා කියන්නේ? අපි කියනවා කියලා. අනේ ඉවරයි. ආ කියන්න කියන්න මේක ගන්න. ගන්න. ගන්න කියන්න. හරි මං දිහා. ආ මට ඕන නම හම්බුණා. අම්මේ. මම වීඩියෝ කරන්නේ. මම වීඩියෝ කරන්නේ. ආ ඉතින් මං මං දන්නේ අර මේ සතුටු වෙලා අර කොණ්ඩේ අර කොණ්ඩේ DM එක DM එකේ. අර කුඩේ දැන් දෙන්නද? ඔව් ඔව්. අර ඒ දෙනෙක් ඒ දෙනෙක්. ඔව් අර මං දුවන්නේ කොයි? කදින කදින. අතින් නවත්තන්න. ඔය මොකද්ද කරන්නේ? ඔය ගැහිලා ආ. ඒක ලොකු ගණන් මල්ලි ඇයි මගේ දිහා බලන්නේ? මුල හැටි හරි නෑ. මේ වගේ අවස්ථාවක් ආයෙ එන්නේ. මොකද්ද මගේ අඩුපාඩු? උන් බල හැටි. අපන් ඇයි ඔයා එෂාන්ගේ අඩුපාඩු. ඇයි ඔයා මට කොහෙද එන්නේ? මේ මූ බල හැටි හරියන්නේ නෑ මොකටද? ඒ මෙතන කතා ඒෂාන් හිතුවා දැන් මාතර පදිංචි වෙන්න. අර ඒක දාන්න එපා හොඳේ මනුස්සයා අසුරේ. ඒක මටම බයික් විතරක්. අපි දෙන්නේ ඒ මෙතන කතා කරන පිට බෑ හොඳ. ආයි කියන්න බෑ. අමාෂ අමාෂ. අමාෂ අමාෂ අමාෂ. අමාෂ ආ අමාෂ. තනි ප්‍රශ්නය අහන්නේ. ඇයි අක්කේ මෙහෙම කරන්නේ? ආ ඒ ඔක්කො මේ ප්‍රශ්නයක් නෑ. මල්ලි මෙතන තනියෙන් හිතලා අහන දේ. අමාෂ. ඒ ඌ හිතනවා බං. ඒ නැත්නම් සබී දිහා බලන්න එපා. තමන්ට පර්සනල් දෙයක් කියලා ගන්න. ෂබි ඔව් ෂබි ඔයාගේ ප්‍රශ්න නෙවෙයි. අමාෂ නෑ. දෙන්න දාන්නේ වීඩියෝ එක. මෙහෙම කියන්නේ. හැබැයි අර මේ මට නේද ගැහුවේ. මම ඇහුවේ හොඳේ. නඩු අවුලෙන් ඉන්නේ හොඳේ. නඩු අවුලෙන් නෑ ඔව් දැන් ඔහොම කරන එක වැරදි මං කියන්නේ. ඔව් උත්තර දැන් උත්තර දෙන්න දෙන්න. උද නෑ. මේ ඔයා වමට සිග්නල් දාලා ගමන ගහන්න එපා. ඕනේ ඇත්ත ඕනේ. මම අඳිරාගේ එච්චරයි. මං ආයතන වාහන මං අපේ අම්මා අපි ඒ පොතේ මල්ලිට දුක හිතෙනවා. අපි පොතේ අපි අවුල හරි කියනවා. දාපු එක මට WhatsApp මේ දෙන්න එක ඉස්සරහට. මල්ලි ඉස්සරහට. හරි දැන්. උඩ නැද්ද? නෑ මොකෝ ඔහෙට මේ තමන්ගේ අයිතිය කුඹුවා පහ ගන්නවා. අනිත් පැත්තේ පාරේ කතා නෑ. උඩ විතරක් කියලා. සිටුේෂන් එක බ්‍රේක්. සිටුේෂන් එක. ඔව් අර පැත්තට අල්ලන්න. මට උත්තර නැති වුණාම. ඉතින් මෙයා කියන්නේ කියන්න කියන්න. කියන් කියන්. අපි වැඩ තියෙනවා තව දෙකකට යන්න තියෙනවා. හරි. ටීවී ඉස්සරහා ඉන්නේ මොන මේ බඳින්න නෙමෙයි අහන්නේ. මගේ පුටුව ඉස්සරහට ඔය කුඩි ඔය කුඩි කර. අන්නකෝ. පුලින්දු අය කියන්නේ නැත්නම් දෙකක් නේ. මාෂා. උඹ මට යෝක මං දන්නවා නංගිට ඔබේ අවස්ථාව. මම දන්නවා ඩිරෙක්ට්. එන්න හැංගෙන්න එපා. එන්න. නෑ කිව්වොත් එහෙම උඹ අපාය නම් බොරුවට කිව්වොත්. නෑ කිව්වොත් බං මේ නෑ නේ අහන්නකෝ අනේ. ඔව්. අයෝ මල්ලි මල්ලි නිල් බලාගන්නේ පාර මහා කැමති. සතු ඔබ එක්ක එන්නු ඉරණ්ඩු. බැඳිලා. ඉරණ්ඩු එපා බං. ඒ වගුලත් හරි. නෑ උඹලා කියන මනමාලයා ගිහිල්ලා බං. ඔන්න විතරයි ඕනේ දැන් එපා බය. පුලින්දු අයියා. ඔයාද අවශ්‍යද කරගන්න. අර මල්ලි අර මල්ලි. අද ඉවරයි නෑ. දෙන්නෙක් ආවේ. ඔව් ඒ අර අන්න ආ දෙන්නේ. දෙන්නෙක් නෑ දෙන්නෙක්. නෑ නෑ චූටි මල්ලි දාන්න එපා. චූටි මල්ලි දාවේ. නැත්තම් ආයි කරකවන්න. ආ නයි කරකවන්න. ආයි කරකවන්න. ආයි කරකවන්න. ඉතින් උඹ නෙපා එක්කෙනෙක් තෝරගන්න. ආ කල් කරලා ගහයි ඕක. ටක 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 ටක. ආ එක්කෙනෙක් අදීප වර්සස් කුලි. ඉන්නේ අර බලන්න මම පොඩ්ඩක් බලන්න. ඔබ ප්‍රශ්නයක් කරන්නේ නෑ වගේ නැත්තම් ඒක නෑ. නෑ වාහන මේ මම ඒ හරි. මම බීප් කරනවා. එයා කරලා වෙන ආයි කොල් එක ආයි කොල් එක හරි හරි. ඔය නටන දෙන්න කියන එක නෑ අනේ. චබී තිරේ පිටිපස්ස. ආ මෙතනින් උඹ කැමති කෙල්ලෙක්ට ගිහිල්ලා I love you කියන්න. වැඩි වැඩි වැඩි. නෑ ඒක හොඳ එක බලන්න තියෙනවා. උඹ දීපන් මෙතන උඹ දීපන්. මේ උඹට ආවට උඹ දීපන් අනිත් පැත්තට. මේ උඹ ගෙදර තන ගන්න යනවා කිව්වා. ආ දැන් ඔයා කියන්නේ ඔයා උත්තර නෑ හරි හරි. බය වුණා. උන් සතෙක් වුණාට මං. ඒකේ ඉප්පට බැල ෆ්‍රෙෂ් කරලා පොඩි නෑ කියන්න එපා. ඔව් පොඩි වචන දෙකක් කියන්නේ. උඹ මෙතන ඉඳන් අර කාර් එක අර නිපාත කාර් එක ගාවට එනකන් ඇම්බියුලන්ස් එක සද්දයක්. නැත්නම් ට්‍රැක් එක රන් නෑ නෑ උඹ ලේසි එකක් දුන්නේ. ලව් කරනවා. මං උඹේ පස්සෙන් එනවා. ඒ නෑ පස්සේ. අම්මා අම්මා. නෑ ඒ කවුරුත් නෑ. හරි තව ලේසි එක හරි තව ලේසි. නෑ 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 මාත් නෑ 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 මේ ගහවට මේ ගහවට. හොඳයි හොඳයි. අමායක පතනාද අර ඈත දුර මෙතන වැඩක් නෑ. ඔව් ඈතට හොඳයි. ඇයි අපිට ගහලා ගන්න ළමයි. මේ ඇම්බියුලන්ස් එක සද්ද නැතුව එනවා. අමායක ප්‍රතිපාද අයින් වෙන්න අයින් වෙන්න අමායක ප්‍රතිපාද. මේක ලේසි. අයින් වෙන්න අයින් වෙන්න අමායක ප්‍රතිපාද. අන්න හරි. අයින් වෙන අයින් වෙන අයින් What's this? දැන් දැන් අයින් වෙන්න අයින් වෙන්න. කියපන්. තාලෙට කියපන් අමායක ප්‍රතිපාද. ආයෙ ඔන්න ඔය යන්න ඕන. යන්න යන්න එහෙනම් ගෙවල් වල කතා කරමු. අයින් වෙන්න අයින් වෙන්න. ඒ අර හරි විතර කෙනෙක් නෑ. ඒ ඒ සදේව නෑ නෑ මයික් එක. මෙතන ඉඳන් කිය මෙතන ඉඳන් කියන්න ඕන. අමායක ප්‍රතිපාද. අයින් වෙන්න අයින් වෙන්න අමායක ප්‍රතිපාද. නෑ ඔය ඉන්න ඔය ඉන්න. ඔයා ඉන්නවා ඔයා ඔයා මල කඩන්න. අපි කරන්නේ. අයියෝ අයියෝ. යන්නකෝ. මේ මෝඩයා. ඒ මේ උන් වල ඉන්න එපා. මේ ගහන්නේ මේ කට්ටිය ඉස්සරහට. දුවන්න ඕනේ. දුවන්න ඕනේ. දුවන්න ඕනේ. ඒ අපිට ඇහෙන්නේ නෑ නේ. ඒ behind. ඔව් ඔව් එතනයි කියන්න මෙතන ඇහෙන එකපාර. සද්ද මදි. දුවලා එන්න ගියා. දුවලා එන්න ගියා. මේ මොකද්ද? ඇවිදිනවා මායාගේ ප්‍රථම ආධාරය. ඔහොම ගියොත් ඉතින් ලෙඩාට සුනේ. ආ ඉතින්. දුවලා වරේ. දුවලා දුවලා එන්න මේ සීන් එක. ගැහිලයි. නෑ නෑ නෑ. නෑ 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 එන ගමන් සංදීප ගැහිලයි. මොනවද ගැහිලා? ඒ අපිට ඇහෙන්නේ නෑ. ආ ඒ ඔයාලට අදාළ නෑ. එල්ලොන්ට අදාළ නෑ ඒවා. ඊළඟ කරකව. පොඩ එනවා අනිවාර්යයෙන්. වාව්. පහන් මං. ඔයාට මේ පාරට ඩෙයා එකක් තමයි තියෙන්නේ. නෑ නෑ මොකද නෑ උඹ නෑ කරකව. උඹ කඩාගෙන ඉඳපන්. හරි ඔව් ෆෝන් එක ඉතල අල්ලගෙන. නෑ මං උඹට අලුත් මං උඹට අලුත් මට අලුත් නෑ ඒ ඒ ඒ මම ආයි ආයි බෝල් එක ගන්න. මේ රුත් රුත්. ඇත්තක් කියන්නේ තව. මාන්න ගියා අර වගේ ප්‍රශ්නයක්. ඇත්ත විතර. එතකොට මිනිස්සුන්ට මේක නෑ. ඇල්ල බලන්න ඒක තමයි නෑ කරගන්නේ. දැන් මේ පස්සේ අනේ ඉන්න. දිව්වේ නෑ දිව්වේ නෑ. දිව්වේ නෑ ඇවිද්දා. ඇවිද්දා දිව්වේ නෑ. මේ ඉවරයි. ඒක තමයි ඇත්තද? ඇත්තද? දිව්වේ නෑ. හරි ඇවිද්දා ඇවිද්දා. නෑ නෑ දිව්වේ නෑ නෙවෙයි. ඇවිද්ද දැන් දැන් පස්සේ. ඒ කියන්නේ පස්සෙන් ගියාද? ඔව්. ඔය ටිකට පස්සේ සඳරු වල වීඩියෝ එක දාන්න හොඳේ. අනේ එන්න. ගියා ගියා ගියා. අන්න අන්න අර බං යනවා. නෑ. කො මගේ වෙලාවක් තියෙනවා. ඒ සබීර් ඉස්සරහට එන්න. සබීර් එන්න. සබීර් දෙන්න තිබ්බේ. ඒක අපි සබීර්. සබීර් සබීර්. සබීර් සබීර්. සබීර් පොඩ්ඩක් ඔය කොහොම කියන්න එක්කෙනෙක් තේරුවා මේ ප්‍රශ්නයක් ඇහුවා. සඳරු මල්ලි ඔව්. මේ ෆෝන් එක මට දීලා. මම මේ සබීරට දෙන්න හදේ කොහොමද? අන්න අර. අර ඔය ඒක ගහන්න. එන්න එන්න එන්නකෝ. පහන් වඩා පැතුල ගැහුවා. මෙහෙන් මෙහෙන්. ඔව් දුර වැඩි නේ. ආ ගන්න. හරි. මොකද්ද? ෆෝන් එක වහන්න. ඒ බෑ. ඒ නම් මට එපා. ආ නෑ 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 දේශපාලනය වහන්න එපා මේ ජෙට් එකේ ඉන්නවා. No, no politics. ඔය. අර දැන් ඔබ දන්නවා මම මොකක්ද දාන්නේ කියලා. අන්න. හරි. ආ හරි ආ මොනේ හරි පොඩ්ඩක් ඉඳන් ඒ එකක් හිතලා තමයි ආයෙත් උත්තර ගන්න ඕනේ. පොඩ්ඩක් කලබල වෙන්න එපා. හරි මම උත්තරේ. ඔයා සඳුන් එකපාරක් ෆෘට් කිව්වා නේද? හරි ඩෙයා හරි ඩෙයා ගන්න මේ දුර ඒ බෑ. ඩෙයා. ඩෙයා. මේ හිතේ ඉන්න කෙනාගේ නම අතන තියෙනවා. ෆෝන් එක කාගේ හරි ටයිප් කරා. ආ තාත්තා කියලා. තාත්තා කවුද? අමාරු එකක් දෙන්න නෑ මෙහෙ ඉන්න කරුණ. ඒ කියන්නේ බැච් එකේ නැත්තම් කැම්පස් එකේ. ආ. ඒ උඹට මොකද කියන්නේ? නෑ නෑ මං හිතුවේ හිතේ ඉන්නේ කියලා. නෑ නෑ. උඹට ඕන එකක් කළොත් නෝ ලිමිට් මිස් වුණත් පුළුවන්. දැන් මට හරියට හරියට ප්‍රශ්නය අහන්න මේ ඒක බැච් එකේ ඉන්න. බැච් එකේ කැම්පස් එකේ. ඔව් ඔව්. පස්සේ කවුද කැමති කෙනා? එහෙම හිත යන්න බැරි නම් උඹට ලාභ. යාළු- දන්නවා උඹ මෙහෙම. නෑ මට මේ යාළුකමට නෙවෙයි. වරාණක් නැති. කැම්පස් එකේ හිත කියලා. කැම්පස් එකේ. නෑ ලාභ. නෑ නෑ වැඩියෙන්ම හරි වැඩියෙන්ම හරි. ඔව් ඉන්දියන් ඉන්දියන් තමයි හිත කියලා තියෙන්නේ. මං කියන්න එපා. කියන්නේ කියලා වැඩක් නෑ. ඔය කවුද අපේ නෑ ඉන්දියන් නේ පොරින්දු අයියටත් ඒ වගේ ප්‍රශ්නයක් ආවනේ. වැඩියෙන්ම කැමති එකා කියලා. උඹට ලිමිට් යන්න. උඹට මිස් වුණත් බලන්න. වැඩියෙන්ම කැමති එකා කියලා. හැබැයි ප්‍රශ්න දෙයි. හැබැයි සල්ලි මිස් ප්‍රශ්නේ ඉතින් යාළුකමට නෙවෙයි. ඇයි ඒ මොකද බෝතලේ? මේක පොඩ්ඩක් දැයිලා තියෙන එක. සල්ලි කියන්න එපා සල්ලි බැලලා. ලයිව් මිස් මම දන්නේ මං ලයිව්. අර හරි බැරල් එක. අපහාස කරන්න එපා. ඒ මිස්ද? ඔව් මං ඉතින්. හරි හරි. ඒ මිස් තමයි මත් එක්ක ඉන්නේ. ඕකේ ඕකේ. නෑ නෑ කොහොමද සඳරු කරගන්න. අතන මේ කරුවා. ඈ? හරි. මට මේ මිස් නම දන්නේ නෑ බං. අප්ට මිස් කියන්නේ නෑ මම. නෑ නෑ සෝරි අප්ට මිස්. නෑ ආ ඒ මල්ලි මල්ලි. එහෙම එන්න බං. උඹ එහාට යන්නකෝ. නෑ නෙවෙයි. නෑ නෑ මල්ලි මෙහෙම සඳරු පිටිපස්සේ එකට ගන්න. ආව නම් මෙන්න මෙහෙම වෙන්නේ. මෙහෙම ආවම මේ කකුල අස්සෙන් ගියේ මෙහෙම. නෑ මොකෝ උඹ හැංගෙනවා නම් පිටිපස්සේ එකට ගන්න. මං මෙතන හිටියොත් මෙතන. නෑ නෑ එහෙම. එහෙම මෙහෙමනේ මල්ලි ගැහිලා උඹට ප්‍රශ්නයක් තමයි තියෙන්නේ. කෙනෙක් තෝරන් ප්‍රශ්න අපි මෙතන තෝරන් උත්තරේ කවුද? ඒ දුකෙන් ඉන්නේ ඒ තුත් ගත්තනේ. නෑ නෑ තුත් බෑ. ඔය ඩෙයා එක ගන්න. තුත් ගත්තනේ. ඔව් තුත් ගත්තනේ. කලින්. ආයෙ ගෙල්ලෙට ඒක බෑ එදත් ඒක එදා උඹ නාටකේ වහන්න බෑ. නෑ මෙයා ඔයාට දෙයානේ. නෑ. ඕ වීඩියෝ දාන්න බෑ. නෑ බෑ නේ. නෑ නෑ මොකද කියන්නේ නෑ නෑ ඔව් කියලා. ඒක එදා ඇහුවා. මං කියන්නේ නෑ මං කියන්නේ නෑ නෑ හරි හරි උඹ යවුවේ නැත්තම් යවපු එක්කෙනා නම කියපන් මට ඇත්තටම දෙන්න. ඒ මං අහන්න දේවල් නෑ. කරුණේ කොච්චර නෑ මුගේ ෆොටෝ එක වෙන සදී ෆොටෝ එක. සදී ෆොටෝ එක. සදී කියලා. මං ඒ මං කෙලියක් හරි දැන් මල්ලි කරගන්න. අර කල්ලි නෑ. මල්ලි කරගන්න. ඒ කරගන්න. වෙඩියක් ආවම අර නෑ දැන් සරිඳු සරිඳු කරගන්න නේ. අර අර මේ හරියට කරගන්න. නේ වීඩියෝ එක දාන්න බෑ. නෑ දාන්න. අවුලක් නෑ. ඕකෙන් අර දැන් දෙයක් අර චබි. නෑ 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 නෑ. ෂබි නේ. අනේ නෑ. දෙන්න හරි නෑ නෑ නෑ. දෙන්නෙත් ගණන් උඹ බේරෙනවා. ඔව් හරි. දෙයක් කියලා. අනේ උත්තරයක්. රුත් රුත්. ඔය ඉස්සෙල්ලා ගත්තේ. ඔව් නෑ නෑ. කවන්නේ කවන්නේ කවන්නේ. හරි හරි. හරි හරි චබිට තියෙන්නේ. අර තියෙන්නේ අපි ඔය කියන මට කිව්වට මොනවද? ඒව නෑ අපි දන්නේ නෑ. උඹ උඹ ඔයා ස්ටේෂන් එක්ක මොකද්ද මැසේජ් කරන්නේ? නෑ ඒක හරියන්නේ නෑ නෑ ආ හරි ඔයා ස්ටේෂන්ට කැමතිද? නෑ නෑ ඒ ප්‍රශ්නය. නෑ නෑ ඔයා ඩෙයා එකක් ගන්න ඕන. ආ නෑ දෙයක් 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 දෙයක්. නෑ නෑ නෑ. මං කියන්න බෑ බෑ. දෙන්න බෑ. ගොඩක් දුර බෑ. අතල් දෙන්න එපා. ආ පුළුවන් පුළුවන්. එයා ගන්නත් එයා. මේ මේක. මගේ නෑ. මේ එයාගේ නම්බර් එක තියෙනවා. නෑ කමක් නෑ. කොන්ටැක්ට් ඉන්නවා. නෑ ඒකෙන් එපා. වෙන කාගෙන් හරි ෆෝන් එක කරා. බොයි කෙනෙක්ගේ. හේෂන් හේෂන්ට බෑ බෑ බෑ. කත්ත මට. මේ නෑ වොයිස් එකක් දාන්න කියන්නේ ගෲප් වල මම හිතන් ඒක කිව්වා. කැමති නෑ කියලා. හරි එහෙනම් කැමති නෑ කියලා. වොයිස් එක දාන්න. එච්චර දේවල් කරන්නේ නෑ. මම ශෙහාරා මම කැමති නෑ. නාම සර්නේම් එක. නෑ නෑ මම මගේ ඔළුවට ගහගත්ත මොඩ තද්දු ඉන්න. ඔව් සර්නේම් එක. නම කියන්න ඕනේ. හරි ඔයා කැමති වෙන්න ඕන කැමති නෑ කියලා කියන්නේ වොයිස් එකක් දාන්න. අනේ එයාට මම කවුද කැමති මං තොරත් ඉස්සර මම තොරත් නෑ අර නම කියන්න ඕනේ නෑ මං කාටවත් කොල්ලන්ට කැමති නෑ කියලා මේ අපේ එපා ඒතර කෙල්ලන්ට කැමති කියලා හිතන්න. අනේ හරියන්නේ නෑ ඔයා කැමති නෑ කියන්නේ හේෂාන් මම ශෙහාරා මම හේෂාන්ට කැමති නෑ මෙයාගේ ෆෝන් එකෙන් බෑ. වෙන කාගේ ෆෝන් එකෙන් දාන්න. ඉතින් ගෲප් එකට දාන්න. ආ ගෲප් එකේ. අපිට අපිටත් එනවා. ඔය මං නෑ මගේ. ඇයි? අනේ අනේ බෑ. අර ගෲප් එකේ. නෑ නෑ. ඔව් ඒකට ඒක. බෑ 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 නෑ මං කරන්නේ නෑ ඕක. අනේ ඔව් ඒ ඔව්. අපේ එකට දාමු අපේ එකට දාමු. අපේ එකට දාමු, අපේ එකට දාමු. අර මල්ලිගේ සුපර් ඩ්‍රාමා හින්දා. අනේ හලෝ ඒක බෑ වෙන දෙයක් කරන්න. ඉතින් අනේ කැමති නැහැ කියලා දාන්න. අනේ. ඔයා කැමතිද? කැමතිද? ආ එහෙනම් කැමති නැහැ කියලා දාන්න. මෙයා ඔන්ලයින් කැමතිද? අපේ ගෲප් එකේ දාමු. අපේ ගෲප් එකේ. අපිට වන් ටයිම් දාන්න චාන්ස් එකක් දෙන්න. නෑ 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 මං මොකයි ඒ විනාඩියෙන් ඩිලීට් කරන්න ඉවරයි. ඩිලීට් කරනවා. ඔය ඔය කාගේ මම ඒ ෂාන්. අන්න. හරිද? ඔව්. නෑ දාන්න ඔය ඉස්සර මම මේ මම ශෙහාරා මම හේෂාන්ට කැමති නෑ. ආයේ සෙන්ඩ් වෙන්න දෙන්න ඕන. ඔව්. ඩිලීට් කරන්න බෑ. සෙට් නොටිෆිකේෂන් එන්න ඕන අපිට. ඔව්. ඔක්කොම නොටිෆිකේෂන් එකක් තියෙනවා. මම ෂාන් කැමති නෑ. ඒ මොකද්ද? ඕක මේ දැම්මොත් ඇහෙන්නේ නෑ. ඩිලීට් කරන්න බෑ ඩිලීට් කරන්න බෑ. විනාඩියක් ටිකට බලලා කරලා. මේ ඔයා හරියට මෙහෙ මෙතනට ගන්න. මෙතන මයික් එකේ තියෙන ෆෝන් එක. ඔව් බලන්න මේක අහන්න. ඔය මේ එහෙම බෑ එහෙම බෑ. කතරගම කොළඹ බස් යනවා. ඔය ඒක ඕන ඩිලීට් කරන්න ඒක නෝමල් එකක් දාන්න. ඉක්මනට දාන්න. බෑ දැම්ම දැම්ම. ඔය ටුලෙට් දැම්මොත් නිකන් මේ. තේරෙන්නේ නෑ මේ ෂබී දෙමළ වලට වඩා අවුල් ඒ. හරිද? හරි අර පැත්තට කැමරා එක අර පැත්තේ. ඒක රැන්ඩම් එක. මම ශෙහාරා මම හේෂාන්ට කැමති නෑ. ඔය නිදහස් වෙන්න. විනාඩියක් තියෙන්න. විනාඩියක් තියෙන්න. දෙන ත්‍රිකෝණය. අඩෝ. කොහොමද කියන්නේ? නෑ ඩිලීට් කරන්න බැහැ නේද? ඩිලීට් කරන්න බෑ. මං කිරිල්ලියක් තමයි. ඕ මගේ පියා. හරි එතන සාක්ෂියක් තියෙනවා මෙතන ස්ක්‍රීන් රෙකෝඩ් එකක් තියෙනවා මෙතන වීඩියෝ එකක් තියෙනවා. බෝව දාන්න දුන්න එපා. හරි. හරි අපේ ගාව ඒ කරමු බව්. මූ තේරෙනවා ඩිලීට් කරන්න මේ වගේ වොයිස් එක. ඒ ඩිලීට් කරන්න කමක් නෑ දැන්. දැන් හේෂාන්ට මැසේජ් එකක් දානවා. අනේ මට කැමති නෑ ඒක. වාහ අරන් ආතල්. ඒ හරි කරගන්න. පුළුවන් දේ අපි බැක් කරුවේ. ආයෙත් කරමු. මොකද මෙයා රිමූව් කරේ? බලන්න දෙනෙක්ගේ මොලේ නේ. මහා බූරුවේ. දැන් දෙන්නට හරි ෂොට් එක. ඔය ටිකක් කරගෙන රෝහිත්. අහනවා කියන්නේ වෙන දෙයක් නෑ. මූ තමයි මතක් කරන්නේ. ආයෙ කරගන්න. හැමෝටම මූ තමයි. සසිකලා ඉන්න ඕනේ. අනේ මට ආවද එපා. හරි. ඕකේ. ඔය කෙල්ලවත් තෝරගන්න. අවුලක් නෑ. දැන් කතා ඔය දැන් මේක දෙයා එක. ඔව් දෙයා. දෙයා එක. දෙයා බෑ දෙයා. දෙයා දෙයා දෙයා. දෙයා දෙයා. දෙයා තෝරගත්තා. අනිත් දෙයා එක ගත්තේ නෑ නේ. නෑ නෑ දෙයා. ඔයා නටන යන්නේ. දෙයා හරි. අර පොඩ්ඩකින් මෙතන දැන් කියන්න සින්දු. මම කිරිල්ලියා නෑ සින්දු නෑ. කියනවා. අතන කොහොමද කියන සින්දුවක් කියන්න. මම කිරිල්ලියක් තමයි. ඕ මගේ පියාට කිය කියන්නේ. මේ කොන්ක්‍රීට් එකට වැටලා කියන්න. ආ නෑ එහෙම බෑ නෑ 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 නෑ. හරි හරි සින්දු කියන්න ඕන නෑ. කතා කරන්න පුළුවන් ගොළු නෑනේ. මයිසෙල්ෆ් ගැන වචනක් කියන්න. මේ අර. නේ myself කියන එකට වෙන වචනයක් දාලා කියන්න. මම කියන එකට වෙන වචනයක් දාලා මේ මම කියන එකට ඔව්. මොකද අර කැරක්ටර් මොකද? ෆෑන් එක. ෆෑන් එක කියලා කියන්න. මගේ ගැන කියන්න ඕනේ. හැබැයි මම කියන හැමදේටම ෆෑන් එක කියලා දාන්න. උඹට කවුද? යම්බු ගෙඩිය කියලා. මේ ලස්සනයි. වෙනකොට සදීප යා, අතට හරි මුලින් පර්මිෂන් ගන්න ඕන මම මෙතෙන්ට පැමිණියේ. මම නෑ ෆෑන් එක මෙතනට පැමිණියේ. මේ වැස්සි කියලා දාලා කියන්න ඕනේ. වැස්සි කියලා දාන්න. මේ මුලින් මේව ඔබ කියන්න ඕන මම වෙනුවට වැස්සි කියලා දානවා කියලා කියන්න ඕන. මම වැස්සි. එහෙම කියලා කියන්න ඕනේ. වැස්සි ලස්සනයි. හරි හරි ඒක ඕන ඒක බැහැලු. නෑ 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 මං දැන් මූ අතට දුවලා ගියා මෙතන මේ පොඩි වැඩ කරන්න බැරි. බෑ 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 නගින්න. මට බෑ මට බෑ. දැන් මං මැරෙනවා. හරි. සින්දුවක් හරි කියන්න ඕනේ මොකක් හරි කියන්න මට. ආ අර උඩ මට කැමති නමක් දාන්න පුළුවන්ද? ඈ? ආ කැමති නමක්. යන්න. මගේ නම දාන්න බෑ. මගේ මට කැමති නමක් දාගන්න පුළුවන්. බෑ බෑ එහෙම කැමති නම් දාගන්න කැමති නෑ. ඕන තුනක් තෝරන්න ඒ තුන එකට. යන්න කොහෙන්ද? යන්න කොහොමද? බෑ බෑ බෑ. බෑ කියන්නේ මොකද්ද? හරි. අර සදීපත් කරා. සදීපත් කරා නම් මොකක්ද කරන්නේ දැන්? ගැහිලා ඒක උඩ නැගලා රාජාංගන හාමුදුරුවෝ හෙක් ගන්න. ඒයි! ගැහිලා නෑ නේ. පුළුවන්ද? ඒක පුළුවන්ද? ඒක ලේසි. ඔයා කරන්න මගුලක් කරන්න ඕන එක මම නැගලා. එච්චරයි. ඒක ගැන හදනවනේ. නෑ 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 නෑ. උඹ මේ බැජ් එකේ කැමතිම කෙල්ලගේ නම මං කැමති කියලා අර උඩ නැගලා කියන්න ඕන. නෑ ඒ කැමති කතා දැන්. අනේ චච්චු ෆෝන් එක දෙන්න. අනේ යන්නකෝ අනේ. මේ ට්‍රයිපොඩ් එක ගන්න. අනේ යන්නකෝ අනේ. මාරිඳු අනේ යන්නකෝ අනේ මට වැඩක් අර මොන තැනද ෆිල්ම් එකේ සීන් එක බැක්ග්‍රවුන්ඩ් එකේ දාන්න. තියෙනවා. මගේ පුතා. අර උඩ නැගලා නෑ. ෆෑන් එක ෆෑන් එක ෆෑන් එක. නෑ ඒක ඕනේ නෑ. රාජාංගන හාමුදුරුවෝගේ හෙක් ගන්න. වැස්සි තමයි දුක නේ. වැස්සි තමයි මගේ ජීවිතේ. නෑ අර කරන්න නෑ රාජාංගන හාමුදුරුවෝගේ හෙක් ගන්න. ආ ඒක යන්න යන්න ඉක්මනට. නෑ නෑ දැන් සංදීප කරා ඒක. ඌ බාරු සංදීප. සැමට එක ගියා. සදීප. සැමට එක ගියා සදීප කරා. යන්න යන්න ඔය යනවා. මේ මෙයා. ගෲප් ඇසයින්මන්ට් එක. එටත් එක්ක ඒ දෙන්නගේ. කොහොමද තමයි. නගින්න ඕනේ. නැතුව. ඒ අර කත්තයි පොඩි අඟලන් පොඩි ඔව් ඔව්. එන්න බැජ් එකක් එන්න කලින් කැඳ කරලා නැත්නම් චාටර් නේ. නෑ. උඹ ඒ ඔව් ඔව් ඔව්. අර අර මේ ශාරුක් ඛාන් කියන්නේ. ශාරුක් ඛාන්. නෑ නෑ උඩ නෑ. උඩ කකුල් දෙක. You හරි. මේක මොකද්ද ඒ වගේ. කොහොමද ලස්සනයි? ඔව් චන්දරු අනිත් පැත්තට ගන්න. මොකද්ද මෙහාට එන්නකෝ පොඩ්ඩක්. කකුල් දෙක එක්ක. කියලා මූණක් ආවොත්. ඒ කෙලි හාමුදුරුවෝගේ ආ එහෙනම් මේක කරන්නකෝ. අර මෙහෙම කරලා කරන්න අර මේ ශාරුක් ඛාන් පෝස් එක. ඒක ලේසි ඒක ලේසි. නෑ අර මම එහෙම දැන් යා දැන් ඇති. නේ නේ අර අර චන්දරු ඒක ඒකට සින්දුවක් දාපන් ඉතින්. තුජ දෙකක්. එඩිට් එක දාපන්. එඩිට් තමයි. ඒ ඒක ස්ලෝ කරපන්. ඒ මිනිස්සු අර ඒ මිනිස්සු ආ අමාෂා අමාෂා. චන්දරු ඒ පෝස් එක මට ඕක ලස්සනයි. ආන්සර් එක ගත්තා. ඒ ගන්න අර ගන්න. අමාෂා අංශ අමාෂා අංශය ගත්තා. මම තේරුණා. අමාෂා අමාෂා නෑ ඇවිල්ලා අමාෂා අංශය තෝරගත්තා බං. අමාෂා අංශය ගත්තා. ඔයා බැජ් එකේ කැමතිම කොල්ල කවුද? කිසිම කෙනෙක් නෑ. එහෙම බෑ නෑ බෑ බෑ නම කියන්න නම. තුත් ගත්තොත් නෑ නෑ බෑ. ඔයා ප්‍රශ්නේ අහද්දි හරියට අහන්න. නෑ බෑ කියන්න බෑ. නෑ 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 කියන්නකෝ බං මං. හා? බෑ කියන්න. මොකද්ද මොකද්ද? නෑ බෑ එහෙම බෑ කියන්න. එහෙම බෑ කියන්නේ. කොල්ලගේ නමක් කියන්න. ඒ මම එහෙම බෑ කිව්ව නෑ නෑ මේ බැජ් එකේ කැමති කොල්ලගේ නමක් කියන්න. ඌ හේ ගන්න නෑ ඉන්නේ කියලා උඹට. නෑ නෑ නෑ. ඔයා කැම්පස් එකේ නම් එහෙමයි බැජ් එකේ නම් එහෙම ඕනේ. අවුලක් නෑ දන්නේ නෑ. මං කියන්නේ. අපේ බැජ්. නෑ ඔය කොල්ලේ නෑ අපේ බැජ් එකේ. බැජ් එක බැජ් එක බැජ් එක. කැම්පස් එකේ කියලා කිව්වේ. නෑ නෑ මෙයා කියන එක මෙයා කියන එක මෙයා කියන එක. අපි කිව්වට වැඩක් නෑ. චරින්දු. තුජේ ਦੇਖා डोरे सनम प्यार होता है दीवाना सनम। මම දන්නවා කැමති නෑ කියලා මෙහෙම කරගෙන ඉඳලා. හරි බලන්න කැමති නෑ කියලා. ඌ ගිහිල්ලා. බෑග් එකට දාලා ගිහිල්ලා. උඹ තමයි තෝරගන්න. හරි. ඒක තමයි මට එන්නේ. පොඩ පොත් කරලා යන්න නේ මොකක් හරි. ආ දැන් ඩෙයා එකක් මේ ග්‍රූ බෑග්. හරි අහන්න තව දෙයක්. අහන්න දෙයක් නෑ ඩෙයා එක. හරි. අර අර උඩ නැගලා නටන්න නැති මෝඩ අසල් එපා හොඳේ අයියා කරන්නේ. නෑ නෑ මගේ නෑ එහෙම නෑ. මං අරක උඩ නැගලා නිකන් නව කරත් නිකන් මට ආ එහෙම අපි උඩ නගින්න නැතුව ආ එහෙම කියන්නේ නෑ. ඔය පෝස්ට් එක ගහගන්න දෙයක් තියෙනවා. මට ඉඳින් ඉඳීමයි ඕනේ කියලා අතෙන්ට ගිහින් කිය කිය එන්න. හරි ඔව් ඌත් ගියා. මං යන්න. අර වෙන එකක් දාලා. හරි මං ගියා. ගන්න එපා ඊට ආ නම බැස්සියේ. මොකද්ද වෙන්නේ? සතෙකුත් නමත් කෙල්ලෙක් නමකුත් නෑ. එහෙනම් කොල්ලෙක් නමක් ගන්න. එහෙනම් කොල්ලෙක් නමක්. එහෙනම් මට සීරි කිය කිය දුවන්න. මට සීරි. මට සීරි. යන්න දැන් ඕකත් බැහැ ඒ ඕ නෑ. මොකෝ? ඒක යන්න ඩාලින්. නෑ එන්න ඩාලින්. නෑ. ඩයබටික් කියන්නේ කොහොමද? ඩයබටික් කියන්නේ. ඒක දිව ගන්න. ඉතින් මං ඒක බෑ. ඒක සාමාන්‍ය හිතන්නේ නෑ ඒක ඇත්තටම තියෙනවා නම් කියන්නේ. මම පේනල්ලා කට ගැහුවොත් මුල් නැත්තම් තරහා කියලා. තමයි ඒකට මම අර ආ ඒ කියන්නේ යන්නකෝ. නෑ මං අර අර අතට මම කිරිල්ලියා තමයි කියන්නේ යනවා. මොකක් බැරි නම් ගිහිල්ලා. ඒ සින්දු මං දන්නේ නෑ. ඉතින් ඔච්චරයි මම කිරිල්ලියා තමයි. එච්චරයි. ඔව් කියලා අත් දෙක වනන්න. නෑ උඹ වෙනුවෙන් දැන් උඹට ආ, නෑ, මගේ වනන්න එහෙම. එහෙනම් අනේ ඉතින් කිරිල්ලියා මං කුරුල්ලෙක් තමයි කියන්නේ. නෑ හරි නෑ ඔයා මූස් කියන්න ඕන දැන් පහම කරා මේ කරා. මූස් කියන්න. ඔව් ඔව් කියන්න ඕනේ. අත් දෙක වනන්න. ඔව් මෙහෙම කර කර යන්න ඕනේ. සදීපත් කරන්න. හරියට හරියට ගියේ නැත්තම් ආයෙත් එකක් යන්න. ආ හරි උඹත් ගියේ නෑ නේද උඹත් ගියේ නෑ මං හරි හරි ඔය ටිකක් හරි යන්න. අපි ඉවර කරන්න දැන්. නෑ මොකක් හරි කියන්න දෙන්න ඕන. නැත්තම් නිකන් ගිහිල්ලා එනවා. නෑ නෑ මෙහෙම ලස්සන. ලස්සන මූ කරමු. මූ යන්නේ නෑ නේ අපි කිව්වොත්. එහෙම යන්න නැතුව ඉන්න බෑ. නෑ නෑ නෑ. මං ගියා. මං කිව්වනේ. ගියා වෙන්න උඹ උඹ කොහොමද හරි ඉතින් මං කියන්නේ කියප එකයි කිව්වනේ. මූ කිව්වා සමහර හරි මං කියන්නේ මෙහෙම කරලා දුවන්නේ. ඒ මොකක් හරි කියන්න ඕනද? මොකද්ද කරන්න ඕනේ? අර වගේ නේ පහන් කරලා. ආ ඔව් කර කර යන්න. නෑ කර කර යන්න ඕනේ. මම කිරිල්ලියක් බං ගියේ කියන්නේ. කිරිල්ලිය මට කුරුල්ලෙක් කරගවන්නේ. ආ කුරුල්ලෙක් බං කුරුල්ලෙක්. කිරිල්ලි බෑ කුරුල්ලෙක්. එතරම් ලිංග භේදය වල. ඔව් අයියේ. අතෙන්ට ගිය එක මෙතනට ඇවිත් කියන්න ඕන. ඒ අකුරත් එක්ක කියන්න. දෙන්නයි. ඔව් අර අතට ගිහින් කියන්න ඕනේ මම කුරුල්ලෙක් තමයි කියලා. ඒ තනි ඇවිල්ලා තනි. කොරෙන් වගේ නිකන්. එක නට්ටේද දෙන්නේ. මොකද්ද වුනේ කියලා. මම කුරුල්ලෙක් මං කුරුල්ලෙක්. හරි. අර නෑ දැන් වීඩියෝ එක තප්පර ගානක්. උඹට කියන්න තිබ්බේ නෑ. මං ස්ලෝ කරලා හදන්නේ. මං ස්ලෝ කරලා හදන්නේ. යන්න එපා. ඇත්ත කිව්වා ඇත්ත කියන්නේ. ඔය ඉතින් මට නෑ මං හරි වගේ. නෑ නෑ. ට්‍රුත් ඔර් ඩෙයා මෙයාට මොකද්ද ට්‍රුත් ගන්න මම ඉස්සෙල්ලා ඩෙයා එකක් මම ඉස්සෙල්ලා ඩෙයා එකක් ගත්තා. මම ට්‍රුත් කියන්නේ. කෝල් කරේ නෑ. කෝල් කරා. කෝල් කරා ආන්සර් කරා. ඔව් ආන්සර් නතර මට වැඩක් නෑ. මං ගන්න ට්‍රුත්. අනේ බලන්න සීහේ තව. හරි. ඇත්තක් කියන්න දෙන්න. ඇත්ත කියන්න. මං කොහොමද ඇත්ත කියන්නේ? අපේ අම්මගේ තියෙන බොරු කියන්න බෑ. හරි. ආන්සි ඔයා අහන්න. ආන්සි ලොකු දෙයක් අහන්න ඕන. ඈ? අපේ බැච් එකේ සවිෂ් ගර්ල්ස් එක්ක එතන ඒක ඇත්ත කියන්න ඕනේ. ඒක පොඩ්ඩක් පැටලෙන වෙනවා. මේ ඒකවත් නෙමෙයි ලොකු. කවුද කවුද? ආ දෙනෙක් දෙනෙක්. කතාවේ නෑනේ. කවුද ඔය? මුලින්ද ඔය හරි ඕකට කතා කරන්න එපා ඉතින්. ඔව් තමයි. ඔඩු විවේකනේ. නෑ ෂබි නේ. නේ නේ. අපි ශශිකලා නෙවෙයි. බැච් එකේ ක්‍රෂ් එක කවුද? අයියෝ. කියන නැත්නම් හොඳ. ඇත්ත කිව්ව නැත්තම්. මේ පහන මෙහෙ වෙනවා ඔය වාඩි වෙන්න. වැඩ ඒක ක්‍රෂ් එකක් නෑ. කියන්න හොඳේ. දෙනේ. රන්කඳ තාම පරක් ඉන්නේ. හරි ලව් නෑ ලව් නෑ. හෙලෝ ගයිස්, ඔන්න අද වීඩියෝ එක ඉවරයි. ආයි සෙට් වෙමු. බයි..